මෙතන මේ කවුද? අපේ අර්ජුනා කිව්වා අලිමංකඩ ලුණුලේ අය. අලිමංකඩ ලුණුලේ අය කර්මාන්ත රාජ්‍ය ඇමති හැටියට අලිමංකඩ ලුණුලේ අය මන්නාරම ලුණුලේ අය මගේ යටතේ තිබ්බේ. අපි ඉන්න කාලේ ලුණු දැන තිබ්බද? ලුණු නැති වුණාද? உப்பு இல்லையா? அந்த காலத்துல உப்பு இல்லையா? උප්පු இருந்தது. நல்லமா இப்ப උප්පු இல்ல ඔන්නුම් இல்ல. දැන් මොනවත් නෑ. ඒක නිසා ලුණු දෙන්න බැරි නම් බෑ කියන එක පිළිගන්න. මේ ඉතිහාසයේ ඉඳන් සුද්දා ගහන වෙලාවේ උඩරට ඌව වෙල්ලස්ස අල්ලන වෙලාවේ දකුණේ මිනිස්සු ගියේ උඩට ලුණු අරගෙන. ලුණු අරගෙන ගිය දකුණේ මිනිස්සු තමයි අදත් බදුල්ල මොනරාගල පදිංචි වෙලා ඉන්නේ ලුණු ගෙනිච්ච මිනිස්සු. මේ රටේ කවදාකවත් ලුණු නැති වුන්නේ නෑ. දකුණේ මිනිස්සු වැලිමඩ නුවරඑළිය හපුතලේ නගරවල ජීවත් වෙන දකුණේ මිනිස්සු උඩරට ඇල්ලුවේ ලුණු ගෙනියලා. ලුණු කරත්ත වලින් ලුණු අරන් ගිහිල්ලා තමයි උඩරට පදිංචි වුනේ. ඉතිහාසයේ සුද්දාගේ කාලේ ඉඳන් මේ රටේ ඉංග්‍රීසීන් උඩරට අල්ලපු කාලේ ඉඳන් ඉංග්‍රීසීන් උඩරට අල්ලපු කාලේ ඉඳන් ලුණු නැති වුණා. නමුත් මේ ආණ්ඩුව ඇවිල්ලා ලුණු නැති වෙලා තියෙන.